ඔයාලට කේන්ති ගියාද? අපෝනේ මම මොකද කේන්ති ගන්න? මං ඇතුළට යන්න එපා කිව්වොත් කොහොමත් මට පොලිසිය ඇතුළට යන්න කිසි ආසාවක් නැහැ. මගේ අම්මා තනියෙන් යන හින්දායි මං යන්න හැදුවේ. කොහොම හරි ඔයාලට චුට්ටක් හරි කේන්ති ගියා. ඒකනේ ඇත්ත. දැන් ඔයාලට ඇත්තටම ඕනි මාව කේන්ති ගස්සන්නද? බුදු අම්මෝ නෑ. ඔයාලට චුට්ටක් හරි කේන්ති ගියාම මුණ පුදුම ලස්සනක් තියෙනවා. එහෙනම් ඔයා තාම්මාව දන්නේ මට කේන්ති ගියොත් ඔයා මේ පැත්ත පළාතකවත් ඉන්න එකක් නෑ. ආ එහෙමද? එච්චර කේන්ති යනවද? ඔව්. ඇයි මොකද? නෑ නෑ ඉතින් පුදුම නෑ. එහෙනම් කමන්නේ.